වෙඩින් එකට නැකැත් දීපු දවසේ ඉඳලා වෙඩින් එක වෙනකන් අපි වැඩ ටික කරගත්ත විදිහ ගැන මට වීඩියෝ එකක් ගේන්න හිතුණා. මුලින්ම අපි නැකැත් හදන කෙනාගෙන් හොඳ දවස් කීපයක් අරගෙන හොටෙල් එකක් බුක් කරගෙන තමයි නැකැත් ටික හදන්න දුන්නේ. ඉතින් අපේ ක්‍රවුඩ් එක මේන්ලි රත්නපුර, කොළඹ, කළුතර නිසා හැමෝටම පහසුවෙන් එන්න පුළුවන් තැනක් තමයි අපි තෝරගත්තේ. ඊළඟට මේන්ම දේ තමයි මගේ සැලොන් එක. මට ඕන වුණේ නැචරල් ඇන්ඩ් එලිගන්ට් මේකප් ලුක් එකක්. ඉතින් ඒකට කවින් පෙරේරාගේ සැලොන් එක මැච් වෙනවා කියලා හිතුණ නිසා මම ඒක සිලෙක්ට් කරගත්තා. ඉතින් මම කැමති විදිහට බියුටිෂියන්ගේ ගයිඩන්ස් එක්ක සාරි එක හදාගත්තේ ඩ්‍රීම් බ්‍රයිඩ් එකෙන්. මගේ ෆ්ලවර් බොකේ එකත් බියුටිෂියන්ගේ ගයිඩන්ස් එක්ක තමයි හදාගත්තේ. හරිම ලස්සනට ඒ බොකේ එක නම් තිබුණා. වැඩ ටික ලේසි කරගන්න ඕනි හින්දා මේ ඔක්කොම කොළඹ අවටින් තමයි කරගත්තේ. ඊට පස්සේ බලන්න ගියේ මගේ ජුවලරීස්. මගේ මූණටයි සාරි එකටයි මැච් වෙන විදිහට ජුවලරීස් ගත්තේ සිරිකිරුලෙන්. ඊට පස්සේ ඉතින් අපි රින්ග්ස් හදුවා. එදා ගෝල්ඩ් රේට්ස් දැකලා කලාන්තෙ හැදුන නිසා මං වීඩියෝ කරේ නම් නෑ. අනිත් විස්තර ටික ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. පේජ් එක ෆලෝ කරලා තියාගන්න. බයි.